අද අපි මේ වීඩියෝ එකෙන් ඩිස්කස් කරන්න යන්නේ අපි 31st වීඩියෝ එකේ ඩිස්කස් කරපු සෙනාරියෝ එකට අදාළ තවත් ක්වෙස්චන් සෙට් එකක්. දැන් අපි යමු අද අපිට ඩිස්කස් කරන්න තියෙන ක්වෙස්චන් සෙට් එක බලන්න. මේක තමයි අපිට ඩිස්කස් කරන්න තියෙන ක්වෙස්චන් සෙට් එක ක්වෙස්චන් සෙට් 36. අපි යමු ෆස්ට් ක්වෙස්චන් එකට. Create with view to find registered customers at RRA Shoe Center. RRA Shoe Center එකේ register වෙලා ඉන්න customers ලගේ details හොයන්න view එකක් create කරන්න කියලා තමයි අපිට මෙතනදී කියන්නේ. අපි යමු next question එකට. Create with view to find details of more than 10 products with the brand name Bata. Bata කියන brand name එකේ quantity එක 10ට වඩා වැඩියෙන් තියෙන products වල details අරගන්න view එකක් create කරන්න කියලා තමයි අපිට මෙතනදී කියන්නේ. අපි යමු next question එකට. Find the name of the product with the highest selling price. Highest selling price එක තියෙන product එකේ name එක හොයන්න view එකක් create කරන්න තමයි අපිට මේ question එකේදී තියෙන්නේ. අපි යමු last question එකට. Find the name of the product with the lowest selling price. Lowest selling price එක තියෙන product එකේ name එක අරගන්න view එකක් create කරන්න තමයි අපිට මේ question එකේදී තියෙන්නේ. අපි බලමු මේ questions වලට අදාළව views create කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට customers ලගේ details අරගන්න තමයි view එකක් create කරන්න තියෙන්නේ. අපි බලමු කොහොමද view එකක් create කරන්න කියලා. අපිට පුළුවන් මුලින්ම create කියන keyword එක type කරගන්න. ඊළඟට view keyword එක. දැන් අපිට පුළුවන් මේ view එකට name එකක් දෙන්න. මම customer list කියලා view එකට name එකක් දීලා තියෙනවා. ඊළඟට අපිට පුළුවන් as කියන keyword එක type කරගන්න. ඊළඟට අපිට තියෙන්නේ customers ලගේ details අරගන්න query එකක් type කරගන්න. අපිට පුළුවන් මුලින්ම select කියන keyword එක type කරගන්න. අපිට මේ customers ලගේ all details අවශ්‍ය වෙන නිසා අපිට පුළුවන් asterisk mark එක type කරගන්න. ඊළඟට from keyword එක customers ලගේ details අපිට අරගන්න පුළුවන් වෙන්නේ user table එකකින්. ඒක නිසා අපිට පුළුවන් user table එක type කරගන්න. customers ලගේ user ID එකට අදාළ user type එක අරගන්න අවශ්‍ය වෙන නිසා අපිට පුළුවන් user has user type කියන table එක user table එකට join කරන්න. ඊළඟට on keyword එක. දැන් අපිට පුළුවන් user table එක සහ user has user type table එක connect වෙලා ඉන්න පොදු column එක type කරගන්න. user type එකේ name එක අරගන්න අවශ්‍ය වෙන නිසා අපිට පුළුවන් user has user type table එකට user type table එක join කරන්න. දැන් අපිට පුළුවන් condition එක type කරගන්න. condition එක type කරගන්නකොට අපිට පුළුවන් where keyword එක type කරගන්න. condition එක විදිහට අපිට type කරගන්න පුළුවන් user type name එක customer වෙන්න ඕනේ කියලා. දැන් අපි query එක type කරගෙන ඉවරයි. අපිට පුළුවන් query එක execute කරගන්න. දැන් අපිට පුළුවන් database එක refresh කරන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති customer list කියන view එක create වෙලා තියෙනවා. මේ තමයි අපේ database එකේ ඉන්න customers ලගේ details. ඊළඟට අපිට තියෙන්නේ Bata කියන brand එකේ 10ට වඩා වැඩි quantity එකක් තියෙන products වල details අරගන්න view එකක් create කරන්න. අපි බලමු මේකටත් කොහොමද අපි view එකක් create කරගන්නේ කියලා. අපිට පුළුවන් මුලින්ම create කියන keyword එක type කරගන්න. ඊළඟට අපිට පුළුවන් view keyword එක type කරගන්න. ඊළඟට අපිට පුළුවන් මේ view එකට name එකක් දෙන්න. මම මේ view එකට name එකක් දීලා තිනවා Bata list කියලා. ඊළඟට අපිට පුළුවන් as keyword එක type කරගන්න. ඊළඟට අපිට පුළුවන් Bata කියන brand එකේ 10ට වඩා වැඩි quantity එකක් තියෙන products වල details අරගන්න query එකක් type කරගන්න. අපිට පුළුවන් මුලින්ම select keyword එක type කරගන්න. අපිට select කරන්න අවශ්‍ය වෙන්නේ products වලට අදාළ all details නිසා අපිට පුළුවන් asterisk mark එක type කරගන්න. ඊළඟට from keyword එක. ඊළඟට අපිට පුළුවන් product table එක type කරගන්න. product table එකෙන් අපිට පුළුවන් products වලට අදාළ details අරගන්න. quantity එකට අදාළ details අපිට අරගන්න පුළුවන් GRN item table එකකින්. ඒක නිසා අපිට පුළුවන් product table එකට GRN item table එක join කරන්න. ඊළඟට අපිට Bata කියන brand එකට දාලා details අවශ්‍ය වෙන නිසා අපිට පුළුවන් brand table එක product table එකට join කරන්න. දැන් අපි tables join කරගෙන ඉවරයි. අපිට පුළුවන් condition එක type කරගන්න. condition එක type කරගන්නකොට අපිට පුළුවන් මුලින්ම where keyword එක type කරගන්න. ඊළඟට අපිට පුළුවන් පළවෙනි condition එක විදිහට quantity එක 10ට වඩා වැඩිද කියලා check කරන්න. ඊළඟට අපිට check කරන්න පුළුවන් brand name එක Bata ද කියලා. දැන් අපි query එක type කරගෙන ඉවරයි. අපිට පුළුවන් query එක execute කරගන්න. දැන් අපිට පුළුවන් database එක refresh කරන්න. මේ තමයි අපි create කරගත්ත Bata list කියන view එක. මේ තමයි අපි Bata list කියන view එකේ තියෙන brand එක Bata වන quantity එක 10ට වඩා වැඩි products වල details. ඊළඟට අපිට කරන්න තියෙන්නේ max selling price එක තියෙන product එකේ name එක අරගන්න view එකක් create කරන්න. අපි බලමු මේකටත් view එකක් create කරගන්න කොහොමද කියලා. අපිට පුළුවන් මුලින්ම create කියන keyword එක type කරගන්න. ඊළඟට අපිට පුළුවන් view කියන keyword එක type කරගන්න. දැන් අපිට පුළුවන් අපේ view එකට නමක් දෙන්න. මම max selling price කියලා view එකට නමක් දීලා තියෙනවා.
ඊළඟට as keyword එක. දැන් අපිට පුළුවන් maximum selling price එක තියෙන product එක හොයාගන්න query එකක් type කරගන්න. අපිට පුළුවන් මුලින්ම select කියන keyword එක type කරගන්න. අපිට select කරන්න අවශ්‍ය වෙන්නේ product එකේ name එක නිසා අපිට පුළුවන් product name කියන column එක type කරගන්න. ඊළඟට from keyword එක product name කියන column එක තියෙන product කියන table එකේ නිසා අපිට පුළුවන් ඊළඟට product table එක type කරගන්න. selling price එකට දාන details අරගන්න අවශ්‍ය වෙන නිසා අපිට පුළුවන් product table එකට GRN item table එක join කරන්න. දැන් අපි tables දෙක join කරගෙන ඉවරයි අපිට පුළුවන් condition එක type කරගන්න. condition එක type කරගන්නකොට අපිට පුළුවන් where keyword එක type කරගන්න. අපිට අවශ්‍ය වෙන්නේ maximum selling price එක තියෙන product එකේ name එක. ඒක නිසා අපිට පුළුවන් selling price කියන column එක type කරගන්න. දැන් අපිට පුළුවන් maximum selling price එක හොයාගන්න query එකක් type කරගන්න. අපිට මේ query එකේ මුලින්ම type කරගන්න පුළුවන් select keyword එක. ඊළඟට අපිට පුළුවන් max function එක type කරගන්න. max function එක ඇතුළේ අපිට පුළුවන් selling price කියන column name එක type කරගන්න. ඊළඟට from keyword එක selling price කියන column එක තියෙන GRN item table එකේ නිසා අපිට පුළුවන් GRN item table එක type කරගන්න. දැන් අපි query එක type කරගෙන ඉවරයි අපිට පුළුවන් query එක execute කරගන්න. දැන් අපිට පුළුවන් database එක refresh කරන්න. මේ තමයි අපි create කරගත්ත max selling price කියන view එක. මේ තමයි maximum selling price එකක් තියෙන product එකේ name එක. ඊළඟට අපිට කරන්න තියෙන්නේ minimum selling price එකක් තියෙන product එකේ name එක අරගන්න view එකක් create කරන්න. අපි බලමු කොහොමද මේකට view එකක් create කරගන්න කියලා. අපිට පුළුවන් මුලින්ම create කියන keyword එක type කරගන්න. ඊළඟට view keyword එක. දැන් අපිට පුළුවන් මේ view එකට name එකක් දෙන්න. මම මේ view එකට min selling price කියලා name එකක් දීලා තියෙනවා. ඊළඟට as keyword එක. දැන් අපිට පුළුවන් minimum selling price එක තියෙන product එකේ name එක අරගන්න query එකක් type කරගන්න. අපිට පුළුවන් මුලින්ම select කියන keyword එක type කරගන්න. අපිට අවශ්‍ය වෙන්නේ product එකේ name එක නිසා අපිට පුළුවන් product name කියන column එක type කරගන්න. ඊළඟට from keyword එක. product name කියන column එක තියෙන product table එකේ නිසා අපිට පුළුවන් මුලින්ම product table එක type කරගන්න. selling price එකට දාලා details තියෙන GRN item table එකේ නිසා අපිට පුළුවන් GRN item table එක product table එකට join කරන්න. දැන් අපි tables join කරගෙන ඉවරයි අපිට පුළුවන් condition එක type කරගන්න. condition එක type කරගන්නකොට අපිට පුළුවන් මුලින්ම where keyword එක type කරගන්න. අපිට අවශ්‍ය වෙන selling price එක නිසා අපිට පුළුවන් selling price කියන column එක type කරගන්න. දැන් අපිට පුළුවන් minimum selling price එක හොයාගන්න query එකක් type කරගන්න. අපිට පුළුවන් මුලින්ම select කියන keyword එක type කරගන්න. ඊළඟට min function එක. min function එක ඇතුළේ අපිට පුළුවන් selling price කියන column එක type කරගන්න. ඊළඟට from keyword එක selling price කියන column එකේ තියෙන GRN item table එකේ නිසා අපිට පුළුවන් GRN item table එක type කරගන්න. දැන් අපි query එක type කරගෙන ඉවරයි. අපිට පුළුවන් query එක execute කරගන්න. දැන් අපිට පුළුවන් database එක refresh කරන්න. මේ තමයි අපි create කරගත්ත min selling price කියන view එක. මේක තමයි minimum selling price එකක් තියෙන product එකේ name එක. That's the end of this video and I hope you learned something. I shall see you soon for another lesson. So stay in touch.